අදත් ආයිබෝන් කළ පිළිගන්නවා එල්ලේසට් YouTube channel එකත් එක්ක එකතු මගේ යාළුවෝ හැමෝම වෙයි. ඉතින් අද මම මේ වීඩියෝෙන් ඔයගොල්ලන්ට ගේන්නයි යන්නේ කොහොමද ඔයාගේ Google Drive එකේ තියෙන image එකක්, video එකක්, document එකක් මේ වගේ ඕන දෙයක් කොහොමද හරියටම පොඩි link එකක් කරා share කරගන්නේ කියන එක සම්බන්ධව තමයි මම අද මේ වීඩියෝෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේකේ අපිට ලොකු දෙයක් නම් කරන්න නැහැ. ඉතින් එහෙනම් අපි වැඩි කතා නොකර යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තවත් LS YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් එන bell icon එකේ all දාගන්න. එහෙනම් LS Instagram එකේ follow කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නොකර යමු වීඩියෝ එකට. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ Google Chrome එකට එනවා. ඉතින් මෙතනදී මම මෙතනදී use කරන්නේ Google Chrome එක. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ වැඩේ කරනවා. ඔයගොල්ලන්ට මම recommend කරනවා Google Chrome web browser එක. නැත්නම් ඔයගොල්ලෝ පාවිච්චි කරන web browser වලින් උත් මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ desktop එකකින් නම් යන්නේ, laptop එකකින්, PC එකකින්, desktop එකකින් නම් යන්නේ. ඔයගොල්ලෝ සාමාන්‍ය විදිහට Google Chrome එක හරිය නැත්නම් ඔයගොල්ලෝ පාවිච්චි කරන web browser එක open කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයගොල්ලෝ phone එකේ නම් මේ වැඩේ කරන්න හදන්නේ ඔයගොල්ලෝ Google Chrome එකට ගිහිල්ලා අනිවාර්යෙන් desktop mode එක on කරගන්න. ඉතින් ඒකත් මතක් කරනවා මේ වීඩියෝ එක කරන්න කලින්. ඉතින් මම මොකද මේක app එකෙන් මම කියලා දෙන්නේ නැහැ. මොකද app එකෙන් කරන්න ගියොත් මේක පොඩක් අමාරුයි. අමාරු කියන්නේ අමාරුම නැහැ. ඉතින් මේ Google Drive එකේ මෙන්න මේ desktop mode එකෙන් upload කරන එක ගොඩක් ලේසියින්ද තමයි මම මෙන්න මේ ක්‍රමය ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. ඉතින් පළවෙනි ඔයගොල්ලෝ මෙන්න මේ ඉන්ටර්ෆේස් එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ desktop mode එකේදී. ඉතින් phone එකකින් නම් යන්නේ මේ විදිහට තමයි, මේ විදිහ සමාන ඉන්ටර්ෆේස් එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොම වුණත් ඔයගොල්ලෝ මෙතන බලා ගන්න පුළුවන් වෙනවා 39ක් තියෙනවා. ඉතින් කොටුවක් හැඩයට 39ක් තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ 39 උඩ ඔයගොල්ලෝ ක්ලික් කරන්න. ඉතින් මේ 39 ඔයගොල්ලෝගේ phone එකේ පෙන්න එක විදිහකට menu කියලා පෙන්නයි, නැත්නම් ඔය එක විදිහට පෙන්නයි. ඉතින් මෙතන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා තියෙනවා Google Drive කියලා. ඉතින් මෙතනදී තව දැන් මතක් කරනවා මේක ක්ලික් කරනකොට අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ෆෝන් එකෙන් නම් යන්නේ. මෙතනදී මම මේක මේ විදිහට ක්ලික් කරා ඔයගොල්ලෝ ෆෝන් එකෙන් නම් මේක යන්නේ. අනිවාර්යයෙන්ම මෙතනදී Google Drive app එක open වෙයි. ඉතින් මේ වැඩේ ඔයගොල්ලෝ කරනකොට පුළුවන් නම් Google Drive එක අයින් කරන්න, පොඩ්ඩක් අයින් කරලා තියන්න, අයින් කළා ආයෙ දාගන්න. ඉතින් පුළුවන් අයින් කරලා දා ගන්න පුළුවන්. නැත්නම් තියාගෙනම desktop mode එක පුළුවන් තරම් desktop mode එක on කරගන්න බලන්න. ඉතින් පුළුවන් ඔයගොල්ලන්ට ඒ වැඩේ කරගන්න කියලා මම හිතනවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න පුළුවන් වෙනවා මම මෙන්න මේ විදිහට කලින් මෙන්න මේ විදිහට ෆොටෝ එකක් සහ iPhone screen record එකේ setup එක මම මෙන්න විදිහට upload කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ files දෙක තමයි මම දැනට මේ Google Drive එකට upload කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් නම් මම ඔයගොල්ලෝ මේ iPhone screen recorder එක පොඩ්ඩක් මතක ඇති කියලා හිතනවා. ඉතින් මොකද ඔයගොල්ලෝ මතක ඇති මම වීඩියෝ එකක් දැම්ම iPhone screen recorder එක කොහොමද install කරගන්නේ, ඒ වගේම මේකේ use කරන්නේ කොහොමද කියන දේවල් ගැන. ඉතින් ඒකේ Google Drive link එක තමයි Google Drive එකේ exe එක තමයි මේ තියෙන්නේ. Google Drive එකේ තමයි මේක තියෙන්නේ. ඉතින් මම මෙතන මම මේක ඔයගොල්ලන්ට step by step කොහොමද ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්නේ, වීඩියෝ එකක්, ડોකියුමන්ට් එකක් අප්ලෝඩ් කරන තැන ඉඳන් ඔක්කොම මම කියලා දෙන්නම්. ඉතින් මම මෙන්න මේ විදිහට Google Drive එකට එනවා. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ desktop mode on කරගන්න ඔයගොල්ලෝ mobile phone එකකින් යනවා. ඉතින් මම මෙන්න මේ විදිහට Google Drive එකේ ඉන්ටර්ෆේස් එකට එනවා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා ඔයගොල්ලෝගේ වම් අත පැත්තේ උඩම තියෙනවා new කියලා. නැත්නම් plus mark එකක් ඇති. ඉතින් මෙන්න plus mark එක නැත්නම් new කියන එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරන් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට file upload folder upload කියලා තියෙනවා. නැත්නම් Google ඊට පස්සේ පල්ලෙහාට ගියාම Google Docs, Sheets, Slides, Forms වගේ දේවල් තියෙනවා. ඉතින් මෙතන මෙතන පළවෙනිට තියෙන folder එකක් කෙලිම upload කරගන්න පුළුවන්. ඉතින් කෙලිම ඔයගොල්ලෝ folder එකම share කරන්න යනවා නම් ඒකට මම දන්නේ නැහැ. folder එක share කරගන්න පුළුවන්. ඉතින් share කරන්න පුළුවන් අනිවාර්යෙන්ම. ඒකේ share කරන්න හැමදේම පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ෆයිල් එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්, නැත්නම් කෙලින්ම ලොකු ෆෝල්ඩර් එකක් අප්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඉතින් මම මෙතනදී ෆයිල් එකක් තමයි අප්ලෝඩ් කරන්න යන්නේ. ඉතින් මොකද මට ෆයිල් යන්නේ මේක ෂෙයා කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ ෆයිල් අප්ලෝඩ් කියන එක උඩ මෙන්න මේ විදිහට ක්ලික් කරනවා.
ඉතින් මෙන්න මේ විදිහට ක්ලික් කරාම පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා ඔයගොල්ලෝගේ ඩෙස්ක්ටොප් එක on වෙයි. මෙන්න මෙතන මම මෙතනදී මෙන්න මේ විදිහට මෙන්න මේ ඉමේජ් එක මම මෙන්න මේ සිලෙක්ට් කරනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මම මේ කලින් අප්ලෝඩ් කරලා තියෙන හින්දා මේ විදිහට මැසේජ් එකක් එනවා. ඉතින් මෙහෙම ඔයගොල්ලෝන් ගෙනන් එන්නේ නැහැ. මම මෙන්න මේ විදිහට මේ අප්ලෝඩ් කෙනෙකුට ක්ලික් කරන්න. ඉතින් ඔයගොල්ලෝ ඊට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන මේක අප්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් මගේ අප්ලෝඩ් එක ෆිනිෂ් වෙලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට මගේ ඉමේජ් එක අප්ලෝඩ් වුණා. ඉතින් මම මෙන්න මේකට මෙන්න මේ විදිහට ක්ලික් කරන්න. ඉතින් මම මෙන්න මේකට මෙන්න මේ විදිහට ක්ලික් කරාන් පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙතන මෙන්න මේ විදිහට හිස්ව තිබුණ තැන ඔයගොල්ලෝ මේ ඉමේජ් එක සිලෙක්ට් කරපු ගමන් මෙතන get link ඒ වගේම share preview delete remove more actions වගේ දේවල් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් අපි මේක share කරන්න යන හින්දා අපි මේක share කරන විදිහ ගැන ඉගෙන ගමු. ඉතින් ඔයගොල්ලෝ මොකක් හරි exe එකක් වගේ නම් open කරන්නේ මේකට click කරපු ගමන් නිකන් no preview available කියලා වැටෙයි. ඉතින් ඒක ගණන් ගන්න එපා. ඉතින් එතනදී මේ විදිහට තමයි වැටෙන්නේ. කොහොම හරි ඔයගොල්ලෝගේ මෙන්න මේ තැන මෙන්න මේ ඉන්ටර්ෆේස් එකේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මේ මිනිහෙක් එක මේ ධන ලකුණක් තියෙනවා. ඉතින් මෙන්න මේක උඩ ක්ලික් කරන්න මෙන්න මේක උඩ ක්ලික් කරන්න ඊට පස්සේ loading කියලා මෙන්න මේ විදිහට මේක load වෙයි. ඉතින් මේක ඔයගොල්ලෝගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක අනුව load වෙයි. ඉතින් මම කියනවා වගේම ඉතින් මෙන්න මේ විදිහට මේක ආවන් පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙතන share with peoples and groups කියලා තියෙනවා. ඉතින් මෙතනදී වෙන්නේ ඔයගොල්ලෝගේ Google Drive එකේ කවුරු හරි කෙනෙක් ඉන්නවනම් අන්න ඒ දේවල් මෙන්න මේ විදිහට share කරගන්න පුළුවන්. ඉතින් group එක මොකක් හරි ඔයගොල්ලෝ group එකක් තියෙනවනම් නැත්නම් people කවුරු හරි වෙන යාළුවෝ මොනවා හරි ඉන්නවනම් ඔන්න මේකෙන් share කරගන්න පුළුවන්. ඉතින් මම දැන් කියලා දෙන්න යන්නේ මෙතනදී link එකක් කොහොමද ගන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ YouTube channel එකක් කරනවා නම් මොකක් හරි ෆයිල් එකක් අප්ලෝඩ් කරන්න ගියාම හැම එක්කෙනාටම friends කරගන්න හැම YouTube බලන හැම කෙනෙක්ම friends වලට add කරගන්න බෑ. ඉතින් ඒකෙන්ද මෙතන මේගොල්ලෝ option එකක් දීලා තියෙනවා get link කියලා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන get link කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මෙතන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ change to anyone with the link කියන link කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේකට ඔයගොල්ලෝ ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ විදිහට ක්ලික් කරාන් පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා anyone with link කියලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන මෙන්න මේ anyone with the link කියන එක උඩ ඔයගොල්ලෝ ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේක වැටලා තියෙනවා නම් අනිවාර්යෙන් මේකට ඔයගොල්ලෝ ටික් එක දාගන්න. මොකද එතකොට තමයි මේක හරියටම share වෙන්නේ. ඉතින් මෙතන ඔයගොල්ලෝ මේක viewer කෙනෙක් විදියටද නැත්නම් කමෙන්ට් කරන කෙනෙක් විදියට නැත්නම් මේක edit කරන කෙනෙක් විදියටද කියලා ඔයගොල්ලෝ මෙතන select කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන මේක දෙන්න එපා. මෙන්න මේ anyone with the link කියන එක උඩ ඔයගොල්ලෝ ක්ලික් කරන්න. ඉතින් මේක උඩ ක්ලික් කරාන් පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා මෙතන done කියලා එකක් තියෙනවා. ඉතින් මේ copy link කියන එක දැම්ම ක්ලික් කරන්න එපා. ඉතින් මම මෙන්න මේ විදිහට මේක done කරනවා. ඉතින් done කරාන් පස්සේ ආයෙත් ඔය අර ෆොටෝ එක select කරලා ක්ලික් කරලා ඉතින් මෙතන තියෙනවා share කියලා. ඉතින් මෙන්න මේ share එකට යන්න share එකට ගිහිල්ලා දැන් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා කලින් තිබුණේ අනිත් එක දැන් තියෙන්නේ anyone කියලා. ඉතින් මෙන්න මේක තමයි අපිට ගන්න ඕන උනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මේ copy link කියන එක උඩ ක්ලික් කරනවා. ඉතින් එතකොට ඔයගොල්ලෝගේ link එක copy වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝගේ web browser එක නැත්නම් ඔයගොල්ලෝගේ යාළුවෙක්ට YouTube channel එකේ හැම කෙනෙක්ටම මේක share කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මේක paste කරන්නම් මෙන්න මේ විදිහට control V ඔබලා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙන මේක load වෙයි. ඉතින් මම දැන් මේක load කරන්න යන්නේ නැහැ. මොකද automatically මම මේක Google Chrome එකේ කරන හින්දා මගේ account එකටම තමයි එන්නේ. ඉතින් මේක ඔයගොල්ලෝ share කරන්න පුළුවන් ඕන කෙනෙක්ට. ඉතින් කිසිම permission එකක් අදාළ වෙන්නේ නැහැ මෙතනදී. ඒ වගේ මේක මෙන්න මේකේන ආවා මේකේ නම් මේක බැලුවා කියලා පෙන්වන්නෙත් නැහැ. ඉතින් ඒක ගොඩක් ආරක්ෂාවටත් හොඳ හින්දා තමයි මම මේ ක්‍රමය ඔයගොල්ලන්ට කියලා දෙන්න හිතුවේ. ඉතින් ගොඩක් කට්ටිය මේ ඉල්ලලා තිබුණ වීඩියෝ එකක් තමයි මම මේ විදිහට ගෙනාවේ.
ඉතින් අදට මෙච්චර මෙන්න මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට කියන්න ඕන උනේ මොකක්ද තේරුණා නම් ඉගෙන ගත්තා නම් දැනගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ තවත් අයලට දැනගන්න මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒකම තවත් LS site YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් ඉන්න bell icon එකෙත් all දාගන්න. ඒකම LS Instagram එකේ follow කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මගේ නම ලහිරු අපේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් වේවා.